සරණයි. දෙනියයි නිකුණා රණෝගේ මෙතුමන් විසින් අපේ මේ වැඩිහිටි නිවාසයේ සම්බෝධි වැඩිහිටි නිවාසයේ ප්‍රමිලා. අපේ තොරතුරු වල බලාගෙන ගිහිල්ලා මේ පවුන දවසවල බොහොම කරදරකාරීත්වයක් ඇතුළත මේ රටේ තොටේ. ඉතින් ඒ වෙලාවේ ඇවිල්ලා අපේ මේ බඩු බාහිර දේ ආහාර පාන බඩු වෙනක් දීලා මේ දුක්සෙව බල්ලා ගියේ. ඉතින් අපි මහත්මයාගේ ඒ කාර්යාලේ මන්නේ සිල් දෙනාට අපි ස්තුතිවන්ත වෙනවා. නිරෝගී සම්පත් දීර්ඝාසපත් වෙනවා. ඉතින් අපි ඒක කරත් දරුවනේ.